සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරන සියලු දෙනාටම. ඉතින් අපි ටෙම්පරේචර් කන්ට්‍රෝල් පාඩමේ දෙවෙනි කොටස තමයි අද ඇවිල්ලා ඉන්නේ. ඉතින් අපි කලින් කතා කරා උෂ්ණත්වය ගැන කතා කරා. ඒකෙදි ඉතින් අපිට අපි කතා කරා ප්‍රසාරණතාව ඊළඟට උෂ්ණත්වය මයින ඒකක ඊළඟට එයින් අපි කතා කරා විශේෂයෙන්ම දීලෝහ පටිය ගැන. දීලෝහ පටියක් කියලා කියන්නේ මොකද්ද? ඒක යොදා ගැනීම අපි කතා කරා. අද අපි කතා කරමු පරිමාව ප්‍රසාරණය. පරිමාව ප්‍රසාරණය භාවිත කරලා හදපු උපකරණ. ඉතින් ඔයගොල්ලෝ දන්නවා මෙන්න මේ උපකරණය. මේ උපකරණ අපි කියන උණ කටුව කියලා කියනවා. නැත්නම් උෂ්ණත්වමානය. ඒතර මේ උෂ්ණත්වමානය හදලා තියෙන්නේ ද්‍රවයක් භාවිත කරලා. ද්‍රවය මොකද්ද? රසදිය. මේ රසදිය භාවිත කරලා තමයි මේක හදලා තියෙන්නේ. ඒතර මේකේ මොකද්ද වෙන්නේ? මෙන්න මෙතන රසදිය පොඩි බල්බ් එක රසදිය දාලා තියෙනවා. ඊට පස්සේ වෙන්නේ මොකද්ද? මෙන්න සිහින් කෙන්දක් වගේ වීදුරු නලයක් තමයි මේක තියෙන්නේ. මේ සිහින් කෙන්දක් වගේ වීදුරු නලයක් තියෙනවා. ඊට පස්සේ අපි මේක වෙන්නේ මොකද්ද? මේක රත් වෙනකොට මේකේ රසදිය ප්‍රසාරණය වෙනවා. රසදිය ප්‍රසාරණය වෙනකොට මෙන්න මේ අර ප්‍රසාරණය වුණාන් පස්සේ වැඩි වෙනවනේ පරිමාව වැඩි වෙනකොට මොකද වෙන්නේ? මේ බටේ දිගේ ඒක ඉහළ නගිනවා. මේ බටේ දිගේ මේ රසදිය කඳ ඉහළ නගිනවා. ඒතර ඒක ඉහළ නගින ප්‍රමාණය වැඩි කරගන්න මොකද කරලා තියෙන්නේ? මේ බටේ මේ සිහින් බටේ ඉතා කුඩා සිදුරක් තියෙනවා. අපි කියන කේශික නලයක් කියලා. කියන්නේ කෙස් ගහක් වගේ දාන්න පුළුවන් සිහින් සිදුරක් තමයි මේකේ තියෙන්නේ. අන්න වගේ සිහින් සිදුරක් තියෙන බටයක් තමයි තියෙන්නේ. ඒතර මේකේ මෙතන පරිමාව කියන්නේ යම් කිසි ප්‍රමාණයක් රත් වෙනකොට වැඩි ප්‍රමාණයක් අපිට මේක ඉහළට ගිහිල්ලා අපිට පැහැදිලිව බලා ගන්න පුළුවන් කොච්චර ප්‍රමාණයකින් මේක ඉහළ ගියාද කියලා. ඊට පස්සේ අපි කරන්නේ මොකද්ද? මේ ඉහළ ගියපු ප්‍රමාණය අරගෙන ඉවරලා අපි ක්‍රමාංකණය කරනවා. ක්‍රමාංකණය කළා අපිට පුළුවන් පරිමාවක් හදාගන්න. ඒතර පරිමාව හදන්න මේ තියෙන්නේ කෙනෙකුගේ දේහ උෂ්ණත්වයමයින උෂ්ණත්වමානය. එතකොට මේකේ මෙතන රසදී අපි දැන් මේක මුඛය ඇතුලේ තියලා හරි නැත්නම් කිහිල්ල ඇතුලේ හරි නැත්නම් වෙන කොහේ හරි තියලා හරි අපි මේකේ තුවෙන් පස්සේ මොකද මේක රසදී අපේ ඇඟේ උෂ්ණත්වයට මේක රසදිය ටික රත් වෙලා ප්‍රසාරණය වෙනවා. ප්‍රසාරණය වෙනන් පස්සේ මේකේ මේ බටේ දිගේ රසදිය කඳ ඉහළ නැගලා යම් කිසි උෂ්ණත්වයක් අපිට පෙන්වනවා. ඒතර අපිට මේ තියෙන මිනිහගේ උෂ්ණත්වය සෙන්ටිග්‍රේඩ් 37යි කියලා තියෙනවා. ඊට වඩා වැඩුණොත් අපි කියනවා අර උණ හැදිලා එහෙම කියලා කියන්නේ මෙන්න මීට වඩා වැඩුණෙන් පස්සේ තමයි. එතකොට මෙන්න මෙතෙන්දී මෙන්න මේ කොටතේදී පොඩි අර මේ ලෙන්ස් එකක් පාවිච්චි කරලා ඉවරලා මෙතන අපිට මේක රසදිය කඳ පැහැදිලිව පේන්නේ මේක හරි ගස්සලා තියෙනවා. නැත්තම් මෙතන තියෙන්නේ සිහින් රසදිය කඳක් තමයි තියෙන්නේ. අර ඒක පැහැදිලිව බලා ගන්න තමයි අපිට මේක ලෙන්ස් එකක් පාවිච්චි කරලා අපිට ලොකුවට මේක රසදිය කඳ පෙන්වනවා. එතකොට මේක රසදිය වෙනට ඕන රසදිය වෙනට මේක පාවිච්චි කරන මධ්‍යසාරය වගේ දේවලුත් පාවිච්චි කරන ඒවා තියෙනවා. එතකොට මේ රසදිය වගේව පාවිච්චි කරන්නේ සාමාන්‍යයෙන් වැඩි උෂ්ණත්වයක් මනින්න. එතකොට මධ්‍යසාරය වගේ පාවිච්චි කරන්න බෑ වැඩි උෂ්ණත්වයක් පනන. මොකද මධ්‍යසාරය වගේව වාෂ්ප වෙන්න ගන්නවා. එතකොට අඩු උෂ්ණත්වයක් මනින්න ගන්න බෑ මේක රසදිය වගේව ඝන වෙන්න බලනවා. නමුත් මධ්‍යසාරය කියන එකේ ද්‍රවාංක ටික අඩු වගේක් නිසා මධ්‍යසාරය වගේව පාවිච්චි කරන්න පුළුවන් අඩු උෂ්ණත්වයක් මනින්න හදාගන්න. ඊළඟ මෙන්න මේ තියෙන්නේ. මේකත් ඇවිල්ලා ඔයගොල්ලෝ දැකලා ඇති. ඔය අවන් වල ඊළඟට මේ උෂ්ණත්වය මනින්න මේ කන්ට්‍රෝල් කරන්න තියෙන තැන් වල මෙන්න මේ වගේ කූප් බටයක් එක්ක ඊළඟට මෙහෙම කම්බියක් තියෙනවා. කම්බියත් එක්ක තමයි මෙන්න මේ කන්ට්‍රෝල් එක තියෙන්නේ. ඒතර ඉදිරියෙන් තියෙන මේක කරකවලා අපිට ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. ඒතර මේකේ තියෙන්නේ මොකද්ද? මෙන්න මේ බටේ ඇතුලේ මෙන්න මේ කොටසේ මේක ද්‍රවයක් හෝ වායුවක් තමයි මේක පුරවලා තියෙන්නේ. ඒතර ඒ පුරවලා මෙන්න මේ බටේ ඇතුලේ මෙන්න මේ තියෙන කම්බියේ සිහින් සිදුරක් තියෙනවා. ඒතර මොකද්ද වෙන්නේ? මේ රත් වෙනකොට මේක ප්‍රසාරණය ඇතුලේ තියෙන වායුව හරි ද්‍රවය හරි ප්‍රසාරණය වෙනවා. ප්‍රසාරණය වෙච්ච ද්‍රවය හෝ වායුව මෙන්න මේ සිහින් බටේ දිගේ මෙතෙන්ට එනවා. ඒතකොට ඒක මගින් මෙතන ඇති කරන පීඩනය අන්නේ පීඩණයෙන් මෙතන තියෙන මෙකනිසම් එක ඔපරේට් වෙනවා. අපිට අන්නේ මේක පාවිච්චි කරලා අපිට පුළුවන් මෙතන ටෙම්පරේචර් කන්ට්‍රෝල් එක හදාගන්න. ඒතර මේ තියෙන්නේ හදපු ටෙම්පරේචර් කන්ට්‍රෝල් මේ තියෙන්නේ ඒ වගේ හදපු ඩිස්ප්ලේ එක. මෙතන මේකෙත් තියෙන එක තමයි මෙතන ද්‍රව හෝ වායුවක් තියෙන මේක පුරවලා. එතන මේක රත් වෙනකොට මේක ප්‍රසාරණයලා මෙතන යම් කිසි පීඩනයක් ගොඩනගෙන ඒ පීඩනය අනුව මෙතන මෙකනිසම් එක හදනවා. මේක උෂ්ණත්වය අපිට පෙන්වන්න අගයක් පෙන්වන්න. එතකොට මේක
ක්‍රමාංකනකදී 0 සිට 250 දක්වා අපිට අගය පෙන්වන්න පුළුවන් මේව පාවිච්චි කරලා. එතකොට මේ වායුව හෝ ද්‍රවය මේක පිට වුණොත් එහෙනම් මේක නිවැරදිව ක්‍රියා කරන්නේ නැහැ. ඒ නිසා මෙන්න මේ බටය සහ මේ ටියුබ් එක ඉතා පරිස්සමෙන් තමයි මේ වගේ උපකරණ පාවිච්චි කරන්න. මොකද මේක ඩැමේජ් වුණොත් එහෙම මේ උපකරණේ හරියට වැඩ කරන්නේ නැහැ. හරියට කොහොමද වැඩ කරන්නේ නැහැ. මේකෙත් එහෙනම් මේකේ ගත්තොත් එහෙනම් 0 සිට 120 දක්වා තමයි මේකේ ක්‍රමාංකණය කරලා තියෙනවා. ඒතර මේක පාවිච්චි කරන්න පුළුවන් අවන්නයක වගේ එකක ටෙම්පරේචර්. නමුත් අපි සාමාන්‍ය ඔය බේකරි අවන්නයක් වගේ ගත්තොත් නම් සෙන්ටිග්‍රේඩ් 200 විතර වගේ යනවනේ. ඒ වගේ එකට නම් බෑ. නමුත් සෙන්ටිග්‍රේඩ් 120ක් වගේ රීඩ් කරන එකට මේක පාවිච්චි කරන්න පුළුවන්. මේ තියෙන්නේ ඒ ද්විලෝහ පටි. අපි කලින් කතා කරපු ද්විලෝහ පටිම යොදාගෙන හදාපු කියන්නේ ප්‍රොටෙක්ෂන් ඩිවයිස් කීපයක්. ඒතර මෙන්න මේක ගත්තොත් එහෙම මෙන්න මේ ඩිවයිස් එක ඇවිල්ලා අපි කියන ඕලෝඩ් ප්‍රොටෙක්ෂන් ස්විච් එකක් කියලා. ඒතර මේක ඕලෝඩ් දැකලා තියෙන මේක තියෙන ගොඩක් වෙලාවට වතුර මෝටර වල ගෙදර තියෙන පාවිච්චි කරන බ්ලෙන්ඩරේ වගේ ඒවා උපකරණ වල මෙන්න මේ ස්විච් එක තියෙනවා. ඒතර මොකද්ද වෙන්නේ මේක අධිධාරාව ගියොත් එහෙම මේක එළියට පයින්න මේක ඕලෝඩ් වෙලා. එතකොට මේක එළියට එනවා. ඊට පස්සේ අපි කරන්නේ ටිකකින් මේක බටන් එක ප්‍රෙස් කරාම මේක රීසෙට් වෙලා අපිට ආපහු යථාර්ථයට මේක වැඩ කරන්න පුළුවන්. ඒතර මේක වෙන්නේ මොකද්ද? මේකේ අධිධාරාවක් කරනකොට මේක තුළ දිනවා බයිමෙටල් එක. බයිමෙටල් ස්ටෙප් එක රත් වෙනවා. ඒ ධාරාව නිසා අධිධාරාව නිසා බයිමෙටල් ස්ටෙප් රත් වෙනවා. ඒ රත් වීම යම් කිසි ප්‍රමාණයක ඉක්මවා ගියපු ගමන් මෙයා ඔෆ් වෙලා යනවා. ඒතර එහෙනම් දැන් මේක හදලා තියෙනවා. ඒතර අපි කියන මේක ඕලෝඩ් ස්විච් එක. එතකොට ඒ වගේම හදපු එකක් තමයි මෙන්න මේක. මේකක් තියෙන්නේ කොම්ප්‍රෙසර් වල ඔයගොල්ලෝ දන්න ගෙදර ෆ්‍රිජ් එකේ තියෙන කොම්ප්‍රෙසර් එක. කොම්ප්‍රෙසර් එකේ තියෙන මේ වගේ කොම්ප්‍රෙසර් එක ඇතුලේ මෝටරේ ඇතුලේ ඔයගොල්ලන්ට පේන්නේ නැහැ. ඒක මෝටරේ ගලවලා තමයි බලනවනේ ස්විච් එකක් තියෙනවා. ඊළඟට මේක පෑන් වල තියෙන. ගොඩක් ඒවා සමහරක් ඒවා තියෙනවා. මෝටර ඇතුලේ දාලා තියෙනවා. ඔය ගොඩක් වෙලා තියෙන සිංගල් පේස් ඒවා තමයි මේක තියෙන්නේ. මේකේ වෙන්නේ මේක රත් වෙනකොට මේ වයින්ඩින් එක රත් වෙනකොට මේක ඇතුලේ තියෙන බයිමෙටල් එක රත් වෙලා මේක ඕෆ් වෙනවා. ඒතර මේකත් ඇවිල්ලා මෝටර වල ප්‍රොටෙක්ෂන් එකද මේක පාවිච්චි කරනවා. ඊළඟට මෙන්න මේ තියෙන්නේ. මේක ඇවිල්ලා බයිමෙටල් ස්විච් එකක් නෙවෙයි. මම නිකන් මේක මේ වගේ උපකරණයක් තියෙන නිසා මම මේක දාගත්තා. මේක ඇවිල්ලා බයිමෙටල් ස්විච් එක නෙවෙයි. මේක ඇවිල්ලා ඇත්තට මේක තර්මල් ෆියුස් එකක්. මේක ගහලා තියෙන ටෙම්පරේචර් එකක්. ඒ ටෙම්පරේචර් එකට මේ දැන් මේක ගහලා තියෙන 240යි කියලා. 240 කියලා ගහලා තින්නේ මොකද මේක 240 පැන්නන් පස්සේ මේක පිච්චිලා යනවා. දැන් මේ බයිමෙටල් ඒවා අපෝ අපිට රීසෙට් වෙනවා. දැන් මේකන ඔටෝ රීසෙට් වෙනවා. මේකන අපි මැනුවල් රීසෙට් කරන්න ඕන. මේක එහෙම රීසෙට් කරන්න බෑ. මේක කෙලිම පිච්චිලාම යනවා. ඒතර අපි අලුතෙන් එකක් මේකට රිප්ලේස් කරන්න ඕන. මේව ඇවිල්ලා තර්මල් ෆියුස් කියලා අපි කියනවා. ඒතර මේ තියෙන්නේ මේ වගේම හදපු බයිමෙටල් මේ ස්විච් එකක් තමයි. මේක තියෙන ගොඩක්කට මම ගුවර කලින්ම පෙන්නුවා. කොම්ප්‍රෙසර් එක උඩ ඊළඟට රයිස් කුකර් එකේ යට මේවා තියෙනවා. ඕන් වලට රත් වුණොත් ආරක්ෂාවට තමයි මේක හයි කරලා තියෙන්නේ. ඒ වගේම මේ තියෙන්නේ ඒ වගේම හදපු thermal protector switch තමයි මේ තියෙන්නේ. මේ ඔක්කොම තියෙන්නේ බයිමෙටල් තමයි මේකේ වැඩ කරන්න තියෙන්නේ. බයිමෙටල් ස්ට්‍රිප් එක තමයි මේක ඇතුලේ වැඩ කරන්නේ. ඊළඟට මෙන්න මේ තියෙන්නේ මේක ඇතුලේ තියෙන අපි කියන මේක මෝටර් ඕලෝඩ් රිලේ එකක් කියලා. ඒතර මේකේ තියෙන්නේ බයිමෙටල් ඇතුලේ තියෙන මේ තියෙන අපි සප්ලයි ඉන් කරන් පස්සේ මේකේ තියෙන ද්විලෝහ පටිය හරහා ගිහිල්ලා තමයි මේකෙන් අපිට එළියට එන්නේ. ඒතර මොකද්ද වෙන්නේ මේක අධිධාරාව ගියොත් එහෙනම් මේක ද්විලෝහ පටිය රත් වෙනවා. රත් වෙලා ඉවරලා මේක මෙකැනිසම් එක ක්‍රියාත්මක වෙලා මෙන්න මෙතන තියෙන කන්ටැක්ට් පොයින්ට් එක. මෙන්න මේ කන්ටැක්ට් පොයින්ට් එක ඔපරේට් කරන එක තමයි කරන්නේ. ඒතර මෙතන තියෙන normally close point එක ඕපන් වෙනවා. ඕපන් පොයින්ට් එක close වෙනවා. ඒතර එහෙම වුණයින් පස්සේ අපිට මේ සිග්නල් එක අරන් අපි කරන්නේ මොකද්ද? කන්ටැක්ට් එක ඕෆ් කරලා මේක නවත්තලා දානවා. ඒතර මේක ඇවිල්ලා thermal overload relay. ඒතර මේක වැඩ කරන්නේ ද්විලෝහ පටියක් ආධාරයෙන් තමයි. ඒතර මේක එහෙම overload වුණාන් පස්සේ අපිට පුළුවන් මෙතන පෙන්නනවා T කියලා. මෙතන අපිට පෙන්නනවා overload වෙලා කියලා. අපිට පුළුවන් මෙතන මේ බටන් එක ප්‍රෙස් කරාන් පස්සේ මේක රීසෙට් කරන්න. ඒතර මේ තියෙන්නේ ඔයගොල්ලෝ දන්නවා MCB එක. ඒතර MCB එකේ ක්‍රියාකාරීත්වය අපි දැන් මේක ගහලා දුන්නොත් ඇම්පියර් දැන් C25 කියලා නේ ගහලා දෙන්නේ. C25 කියලා කියන්නේ මේක ඇම්පියර් 25ක් වැඩ කරන්න පුළුවන්. ඒතර ඇම්පියර් 25ට වඩා මෙයා වැඩුණාන් පස්සේ මොකද වෙන්නේ? වැඩුණාන් පස්සේ මේක තියෙනවා අර මේ විදිහම තමයි මේක තියෙනවා බයිමෙටල් ස්ට්‍රිප් එකක්.
ඒකට වඩා ගෙන්නොත් වැඩිලා වුණෙන් පස්සේ ඒක රත් වෙලා මේ බ්‍රේකරේ ඕෆ් කරලා දානවා. ඒක තමයි මේකේ ප්‍රොටෙක්ෂන් එක වැඩ කරන විදිහ හදලා තියෙන්නේ. ඒතර මේ හැම උපකරණ හැම එකේම මේ ටික ඇරෙන්න මේක තියෙන්නේ මොකද? දීලෝහ වටිය තමයි පාවිච්චි කරලා තියෙන්නේ ක්‍රියාකාරීත්වය සඳහා. හරි එහෙනම් අපි අදට මේ පාඩම් මාලාව නවත්තමු. අපි බලමු ඊළඟ කොටසේ ඉදිරියට අපි තව සාකච්ඡා කරමු. එහෙනම් බොහොම ස්තුතියි සහභාගී වුණු සියලු දෙනාටම.